අර අතන මොකද්ද වලක් තියෙනවා ගිහින් බලමුද? හරි යයිමු. හරි මු. අපි ඇතුළට යමු. මේක හරිම ලොකුයි. මෙහෙ ගෝත්‍රික කණ්ඩායමක් ඉන්නවා. වා උමියෝ. බයි. මෙහි ගොඩක් ගෝත්‍රිකයෝ ඉන්නවා. ලස්සනයි නේද? මචං කෙම් කන්න ලෑස්ති. හරි. යමු. බලන්න. අපේ යාළුවා ආවා. එයා හරි හුරතල්. ඔව්, එයා අපේ සුදු සිංහයා. හිමාලයත්. ඒක ලස්සනයි. පිටිපස්සේ ඉන්නේ මෙයාලගේ මකරා. අපි ආරි ගමනකින් හම්බෙමු. සබ්ස්ක්‍රයිබ් කරන්න..